ස්වාමීන් වහන්ස, සෝවාන් ඵලයට පත් වූ පුද්ගලයෙක් තුලත් කාමුක හැඟීම්, රාගික හැඟීම්, තරහ මේ ආදී සිතුවිලි තියෙනවද ස්වාමීන් වහන්ස? සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනා තුල මේ කාම රාග පිටික තියෙනවද? තේරෙනවද? කාම දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා. තේරෙනවද? ඒක කාම තණ්හා කියලා කියන්නේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ කාමයේ ආස්වාදයන් හයක් කියනවා. තේරෙනවද? මේ ඇස නිසා සකස් වෙන්නා වූ කැමැත්ත චක්කු විඥානය. කන නිසා සකස් වෙන්නා වූ කැමැත්ත සෝත විඥානය. නාසය නිසා සකස් වෙන්නා වූ කැමැත්ත ගහන විඥානය. දිව නිසා සකස් වෙන්නා වූ කැමැත්ත දිවහ විඥානය. මනස නිසා සකස් වෙන්නා වූ කැමැත්ත මනෝ විඥානය. කය නිසා සකස් වෙන්නා වූ කැමැත්ත කාය විඥානය. එතකොට මේ මෙන්න මේ කාරණා හය තමයි බුදුරජාන් වහන්සේ කාම තණ්හාව කියලා දකින්නේ. තේරෙනවද? මේ හය කෙරෙහි ඇති කරගන්නා වූ තෘෂ්ණාව කාම තණ්හාව. එතකොට භව තණ්හාව කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ උපාදානිය නිසා සකස් වෙන්නා වූ භවයේ කෙරෙහි තියෙන තෘෂ්ණාව. තේරෙනවද? එතකොට භවය කියන්නේ භවාත්‍රයන් තුනක් ගැන බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. කාම භව, රූපී භව, අරූපී භව. මේ භවාත්‍රයන් තුන කෙරෙහි යම් කෙනෙක් තෘෂ්ණාවක් ඇති කරගන්නවා නම් ඒක භව තෘෂ්ණාව කියලා කියනවා. තේරෙනවද? දැන් කාම තෘෂ්ණාව දෙවෙනියට මොකද්ද කිව්වේ? භව තෘෂ්ණාව. දැන් ඒතකොට බලන්න සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනා තුල කාම තෘෂ්ණාව තියෙනවා. තේරෙනවද? කාම තෘෂ්ණාව තිබ්බත් ඒ කාම තෘෂ්ණාව තුල යා කවදාකවත් අපායගාමී අකුසල් කරගන්නේ නැහැ. තේරෙනවද? ඒ කාම තෘෂ්ණාව යා සංසිඳවා ගන්නේ සීලේ ආර සීලයක් තුල ඉඳලයි. සිල්පද බිඳගන්නේ නැහැ. ඒතකොට සෝවාන් ඵලයට පත් වෙන කෙනා තුල කාම තෘෂ්ණාව තියෙනවද නැද්ද? තියෙනවා. එතකොට කාම තෘෂ්ණාව තියෙනවා වගේම සෝවාන් ඵලයට පත් වෙන කෙනා තුල භව තෘෂ්ණාවක් තියෙනවා. ඒ කියන්නේ ආත්ම භාව හතකට අදාළව තෘෂ්ණාව තියෙනවා. කාම තෘෂ්ණාවක් තියෙනවා, භව තෘෂ්ණාවක් තියෙනවා. එතකොට බලන්න සකෘදාගාමී ඵලයට පත් වෙන කෙනා තුල කාම තෘෂ්ණාව අනුශය වශයෙන් තියෙනවා. ප්‍රකටනේ අනුශය වශයෙන්. නමුත් එයාට ආත්ම භාව එකකට අදාළව භව තෘෂ්ණාව තියෙනවා. අනාගාමී ඵලයට පත් වෙන කෙනා තුල කාම තෘෂ්ණාව නැහැ. නමුත් එයා තුල ආත්ම භාව එකකට අදාළව භව තෘෂ්ණාව තියෙනවා. කාම තෘෂ්ණාවත් භව තෘෂ්ණාවත් දෙකම නිරෝධය කරන්නේ කවුද? රහතන් වහන්සේ. රහතන් වහන්සේ නිරෝධය කරන්නේ. එතකොට එහෙමනම් සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනා තුලත් කාම තෘෂ්ණාව තියෙනවා, භව තෘෂ්ණාව තියෙනවා, ආත්ම භාව හතකට අදාළව. සකෘදාගාමී ඵලයට පත් වෙන කෙනා තුල කාම තෘෂ්ණාව අනුශය වශයෙන් තියෙනවා, භව තෘෂ්ණාව තියෙනවා, එක භවයට අදාළව. අනාගාමී කෙනා තුල කාම තෘෂ්ණාව නැහැ. නමුත් එයාට එක ආත්ම භාවයකට අදාළව භව තෘෂ්ණාව තියෙනවා. සකෘදාගාමී කෙනාට ආත්ම භාව දෙකකට අදාළව භව තෘෂ්ණාව තියෙනවා. ඉන්මෙහා සද්ධානුසාරී ධම්මානුසාරී පුතග්ජන කියන මේ සෑම කෙනෙක්ම කාම තෘෂ්ණාවත් භව තෘෂ්ණාවත් තුලයි ජීවත් වෙන්නේ. තේනද? එතකොට කාම තණ්හා, භව තණ්හා, තුන්වෙනි එක විභව තණ්හා. විභව තණ්හාව කියලා කියන්නේ භවයක් නැහැ කියලා ඇති කරගන්නා වූ විශ්වාසය. තේනද? දැන් අතන කාම තණ්හා, මෙතන භව තණ්හා, තුන විභව තණ්හාව කියන්නේ ආ භවයක් නැහැ කියලා ඇති කරගන්නා වූ විශ්වාසය. දැන් සමහර අන්‍යාගමික පින්වතුන්ලා ඉන්නවා, ඒගොල්ලෝ නැවතු උපතක් පිළිබඳ විශ්වාස කරන්නේ නැහැ. තේනද? දැන් සමහර බෞද්ධයෙම ඉන්නවා, හොඳට කාලා බීලා ඇඳලා නටලා කරලා ජීවත් වෙලා සුවසේ ජීවත් වෙන්න නැවත අපිට උපතක් නැහැ. එහෙමයි කියන්නේ. ජීවත්ව ඉන්නකම් හොඳට කාලා බීලා නටලා ජීවත් වෙන්නේ, මරණයෙන් පස්සේ සියල්ල ඉවරයි. මොකද්ද මේකට කියන්නේ? භව තෘෂ්ණාව. තේරෙනවද? ලෝකේ බහුතරය ඉන්නේ විභව තෘෂ්ණාව තුළ. තේරෙනවද? ඒගොල්ලෝ නැවත භවයක් පිළිබඳ විශ්වාසයක් නැහැ. දැන් මං ගිහි කාලේ මං දන්න එක මහත්යෙක් හිටියා. එයා මත් වතුර බොන මහත්යෙක්, ජීවිතේ මැදි වයසට මිල මුදල් දින කෙනෙක්. මේ මහත්යා අවසාන කාලෙදි මිනි පෙට්ටියක් මල් ශාලාවේ මිනි පෙට්ටියක් ගෙනල්ලා ගේ මැද්දේ තියාගත්තා. ගේ මැද්දේ තියාගෙන මේ මහත්යා නිදාගන්නේ මිනි පෙට්ටියේ. මොකද එයා මරණයට ඒ තරම් ආසයි. එයා හිතනවා මේ මරණයත් එක්ක මේ සියලුම දුක්ගොඩ ඉවරයි කියලා. එතකොට මේක තමයි විභව තණ්හාව කියන්නේ. තේරෙනවද? එතකොට මේ භාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ කාරණා තුන තුළ මේ ලෝකේ රහතන් වහන්සේ කෙනෙක්ගෙන් මෙහා හැම සත්වෙක මේ තුන ඇතුළට එක එක ආකාරයෙන් ගොනු වෙලා තියෙනවා. තේරෙනවද? ඉතින් ඒ නිසා නෝනා සෝවාන් ඵලයට පත් වුණ කෙනා තුළ ආත්ම භාව හතකට අදාළව භව තෘෂ්ණාවක් තියෙනවා, කාම තෘෂ්ණාවක් තියෙනවා. නමුත් කාම තෘෂ්ණාව තියෙන්නේ අපාය ගාමී අකුසල් නොවන ආකාරයට.